अवसाने अद नैवता रसायनिक पोहर बावित एटम इन्न थनतम वैदसियल सिद्ध उना इतना करा इतना है भाई दें ये खट्टी है हिटपु खट्टी है एगोलो दिनो आने प्रदीप मात्या एगोलो डोने उने एक करा नहीं दें एगोलो ये रसायनिक कंपनी वाले यापुना नंग दें हाली ने बड़ो पत्तो इलाने दी रटे मिनिस्सु आप हो लिडे वे ने लिडे ऐंदर बैठना अरे ताई कारे उठी का दिनो आ महात्म परीक्षण प्रधान हेतु रासायनिक पोहर आहार उल्ट गि हटगा दरुगे मोले पिलिकावादम हेतु ऐंकर जीवत्कर पूर्ण अंदाट पत्न मंगिता मसिकट एदवस्वल मम्मी हेवाट अभी असंकर दिनेट खलिंदवसे मे अमात्यांश पवरणमा कृषि कर्म एक फ्रेम में कई फ्रेम कीप एक नह अभी कथा करने विशेष मातृका वक्त पेल बांधव काबनिक पोहरद रासायनिक पोहरद नैने काबनिक पोहर नै रासायनिक पोहर नै वो देख मैं एकट मैं आदिवासी पशुगे कालेक पोहर संबंधे लुकु कथावाक्यूना मे प्रश्ने कोच्चर दुर्दिग गिया नटे जनाधिपति वरी आट गेदर अंट इक हेतु पत्ना मेने साकट गणनावकट सहभाग्यु ये मेसवल वाडिवेल कैको गहपु विविध पार्श्वत हेपुन महात्मे मे महात्म प्रदीप प्रदीप महात्म उबतुमाट फुलुअंद इतन ए कामर एतुले एसी कामर एतुले ए टेबल वे सिद्ध वेच सत्य सिधुम अटट किया रोगी मे प्रधान हेतु मे रासायनिक पोहर इत ओक विनाशीमते मम अत्र विविध खंडांगिक मम वेडकरण मम होयान्न गिया एक काबनिक पोहर वलिम वगाकरण पुद्गल असुरकर एक मट वैद्यूर खंडाय मेक वेडकरण लैबुना एक तरह मे पोहर मेक मुखद मंग तीरने कर एक दिन गेलपिन हों में कियला पोहर कंपनी पोहर कंपनी का वेडदाय हों सीट सीया काबनिक पोहर एक माइक्रोब्स लगे कराक्षण तीन योगत्क मम पोहर लेखन कार्यालय विविध दवा सहन दवसा मैं नियोजने कर मे आयतने सह निष्पादने विन मैं नियोजने कर एक मठ मम विविध अमातेवर तेक् साकच्चा कथा कथा कर समलावटे जनाधिपत्यमागे साकच्चा उल्ट मम सहभाग्य तीन इट अमदरव ये नीलधारी साकच्चा उल्ट वट वल्ट इंदीन एकोलंगे दवस दवस मसें मस वेच तीरण विनस्कर पुदेव महाचार्य रूहिटी आयतन एवत्ति ई थिंक मठ तेरुना मेक मेराटे अवधाकत करण दिन नह किला मेक मे सिद्धिय करण दिन नह मेक मेक विनम एक्को विनम बहुजातिक समागम विसी मेक पालने कन्न वेडक मेक इन्न दिन नह मे रासायनिक पोहर अयंकर बदूल्लट नूरलीट गहन रासायनिक पोहर पोलवट एदल पल्लेट गलागन मे अंपारे अनुराधपुर पोलवे मिनीसुंगे वतुट नैकतूनी क्रियावली अत्र मेक सरल मेक नुवीतु दटक देकट विरुद्ध काबनिक गोवितनकट मेरट पत्कर बेहकी उपतुमाट अवबोध मेसोल इनकोट द काबनिक वगावा कोने केला मेरटे मिनिसु इल्लुवेत्ने हा मेरटे यम किसी पिरिसक एकतुला काबनिक वगावकट यन्न ओने केला राज्य नायकत्वक एकतुला यम किसी नाडगमक नटुवा इतुर ए ए साकच्चा वटवल ओबतुमा हिटियाद ओ समहार एवा हिटिया
හරි මොනවද ප්‍රදීප් මහත්මයා මේ තැන්වලදී ගත්ත තීන්දුව తీරන එක්තරා කාලයකදී දැන් කාබනික කර්ම යන්න ඕනේ කියලා කාබනික නිෂ්පාදන ලංකාවේ දේශීය නිෂ්පාදකවරු උන් සාමාන්‍ය මිනිස්සු අපේ ඔව් ඒසකෝ මේ සාමාන්‍ය ඉතින් ඒගොල්ලන්ව ගෙනල්ලා ආයතන ගාණක් රෙජිස්ටර් වෙන්න කියලා ඒ ආයතන වලට කතා කරලා කිව්වා ඔයගොල්ලන්ට කොච්චර නිෂ්පාදනය දෙන්න පුළුවන්ද පුළුවන්ද මේ අලකන්නේ කොච්චර දෙන්න පුළුවන් කාබනික පොහොර කාබනික පොහොර ඉතින් ඔවුන්ට පුළුවන් මට්ටමින් ඔවුන් කියනවා මෙච්චරක් දෙන්නම් කියලා විවිධ මට්ටම් හැම මේ කාබනික පොහොර කුවම එක වර්ගයක් නෙමේ සමහර අය එකක තාක්ෂණ මට්ටම් වල තමයි මේ පොහොර ආයතන 14ක් තිබ්බොත් ඒ 14ම තාක්ෂණ මට්ටම් 10ක ඒත් වෙලාවට කැට වෙන්න පුළුවන් දියර වෙන්න පුළුවන් කුඩු වෙන්න පුළුවන් රයිට් ඒ වගේ මට්ටම් වල තියෙනවා ඉතින් මේ ඔක්කොම එකක් නරක නෑ ඔක්කොම හොඳ දේවල් එකක් දෙයක් සමහරලට වෙන්න පුළුවන් ඉතින් මේ මේ මේගොල්ලව ගෙනල්ලා මේගොල්ලව වට්ටපු එක තමයි ඇත්තටම කරේ හැබැයි මේ මේ වට්ටපු එක ඔව් ඒ කියන්නේ මේ මේ රටට කාබනික පොහොර හදන්න බලාපොරොත්තු වෙන දේශීය කාබනික පොහොර නිෂ්පාදකවරයා වැට්ටුව අය මේසෙට ගෙනල්ලා වැට්ටුවා මොකද ඒගොල්ලන්ට දැන් දේශීය නිෂ්පාදකයා යම්කිසි පොහොර අවශ්‍යතාවයේ ලොකු ප්‍රමාණයක් තියෙනවා ඔව් අවශ්‍යතාවයේ ලොකුයි ඒ වුණාට ඒ වෙලාව වෙන පුද්ගලයන්ට දෙන්න එක්ක ඒ ඇග්‍රීමන්ට් එකක් සයින් කරේ නේ අඩුම ගානේ ඕගොල්ලෝ පොහොර මිලදී ගන්නවා කියලා කන්නේ අන්තිම මොහොත වෙනකන් ඉල්ලනවා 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 දෙන්නේ නැහැ. වුන්ට බැංකු ණයක් ගන්නවත් කිසිම අවස්ථාවක කිසිම දෙයක් ගන්න දෙන්නේ නැහැ. වුන් මේක බොරුවට එකක් ඇතුලේ නිලධාරියන් බොරුවට මවාපෑමක් කරා මෙතනින් ගන්නවා ගන්න ඕගලන්ට ඇග්‍රීමන්ට් එක දෙනවා කියලා ඇග්‍රීමන්ට් එකක් දෙන්නේ නැහැ. ඉතින් අන්න එහෙම ගානට මම ගිහිල්ලා ඇග්‍රීමන්ට් එකක් ගන්න ඉල්ලපු අනන්ත අප්‍රමාණයි. වාර ගාණක් මං ගිහිල්ලා ගෝ මට දෙන්න මේක නීත්‍යානුකූලව දෙන්න අවසරයක්. මේක මෙව කරන්න කියලා. එහෙම දුන්නේ නැහැ. ඉතින් ඒකම මේක ඇතුලේ ඉන්නවා ලංකාවේ වෙනත් පෞද්ගලික සමාගම් මම දැනුවත් තුනක් විතර හිටියා රසායනික පොහොර මේ ලංකාවට ගෙනාපු ආ ප්‍රධාන පෙළේ සමාගම් يعني මේ අවුරුදු 100 පරණ ලොකු සමාගම් ඔව් මේ සමාගම් තුනත් මේවේ වාඩිලා ඉන්නවා ඒ ටේබල් වල ඒ ටේබල් වල ඉන්නවා උනුත් නියෝජනය කරනවා මේවා ඒ කියන්නේ දැන් මේ කතා කරන්නේ කාබනික වගාවකට රටගෙන යන ක්‍රියාවලිය අරගොල්ලොත් අරගෙන ඉන්නවා ඒගොල්ලත් ඉන්නවා මොකද දැන් අපිට පේන්නේ ඒගොල්ලත් මේකට දායක වෙන්න හදනවා කියලා තමයි පෙන්වන්නේ. ඒ වුණාට මේක ඇත්තටම මේක ඇතුළු පැත්ත යන්නේ මේ සියලුම නිලධාරීන් යපෙන්නේ ඔවුන්ගේ. ඒ කම්පැනි කාර්යයන්ගේ. අනිවාර්යෙන් ඒක තමයි වෙන්නේ. මේ සියලුම ඇතුළේ ඉන්න නිලධාරීන් බහුතරයක් යපෙන්නේ ඔවුන්ගෙන් තමයි යපෙන්නේ. මොහුන්ට මේ නිලධාරීන්ට අනාගතයේ ලොකු ප්‍රශ්නයක් වෙනවා මේ කාබනික කියන එක આવොත්. මොහුන්ද මොහුන්ගේ මොහුන්ගේ දරුවන්ගේ ජාත්‍යන්තර පාසල් වලට යන ඒවාද මොන්ගේ වෙන පිටරට ටුවර්ස්ද මේ ඔක්කොම සමාල්ලාවට නැති වෙන්න පුළුවන් නැති වෙන්න පුළුවන් ඉතින් මං හිතන්නේ ඒ හේතුව මත මොවුන් මේ නිලධාරීන් හැම යන හැමෝටම බාධා කරනවා එන්න දෙන්නේ නැහැ මේක එක්තරා වෙලාවකද මේ වෙනුවෙන් නියෝජන ප්‍රධාන පිරිනව ඒ කියන්නේ මහාචාර්යවරෙක් ඉන්නවා මේ කාලයක් තිස්සේ ඉන්න මහාචාර්යවරෙක් ඒ කියන්නේ පොහොර සම්බන්ධයෙන් දෙන්නේ පොහොර සම්බන්ධයෙන් මේ අපි මේ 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 රටේ රසායනික පොහොර යන කොටත් ඔහු කාබනික පොහොර වෙනින් කතා කරපු ආචාර්යවරු නම කියන්න බයිද නම කියන එක මං හිතන්නේ සුදුසු නෑ මං හිතන්නේ ඔය අකුරු දෙක නමක් තියෙන්නේ මුළු රටම දන්නෝ ඔය අකුරු දෙකේ නම තියෙන මහාචාර්යවරයා අයියා කියන්න පුළුවන් ආහහ හරිද එතකොට මේ ඔහුගේ උඩ තමයි මේ තීන්දුව తీරන ඔක්කොම එක්තරා වෙලාවක් වෙනකන් ගියේ එතකොට ඔහු ගේනවා එක්තරා වෙලාවකදී දැන් ඇතරම මම දැනුවත්ව මේ රටේ තිබ්බේ 2000 මේ දේශපාලන වශයෙන් මේ චන්දෙන් පස්සේ හිටපු ජනාධිපතිවරයා තිබ්බේ 130ක් 2025 දී සම්පූර්ණ කරමු කියන මතේ 2025 දී 130ක් කාබනික කරමු. ඔව් ඒ කියන්නේ ගොවි බිම් වලින් 130ක් කාබනික කරමු කියන මතය තමයි හිටියේ. ඔව්. ඊට 2030 දී 100ම කරමු කියන මතේ. 2030 දී. 30 දී. ආ. ඇත්තටම ඒකට යන්න පුළුවන්. මං හිතන්නේ 2025 නෙමේ ඊට කලින් අපිට යන්න පුළුවන් තත්ත්වයක් තිබ්බා. එච්චර යන්නත් ඕනේ. ඔව්. හරිද 100 යමේ 2025 100 යන්න පුළුවන් තත්ත්වයක් තිබ්බා. තිබ්බා. හරියට කරා නම් ඇත්තම. මොකද එහෙම මේ ලොකු පිරිසක් එකතු වෙලා හිටියා මේ වටා. මේගොල්ල අවසාන මොහොතේ දැන් මේ පොහොර මේක නිෂ්පාදකරුන්ට යම්සි කාලයක් යනවා පොහොර හදන්න. ඔව්. එතකොට මේ ඔක්කොම මේවගෙන බලන්නේ හැමදාම මීටින්ග් දාන කොච්චරද සප්ලයි කරන්න පුළුවන් මොනවාද වෙන්න පුළුවන් දාන ඒක නතර කරනවා. ඊට පස්සේ මේගොල්ලන්ගේ අවශ්‍යතාවය බැලුවේ නැහැ. ඒ කියන්නේ මේගොල්ලන්ගේ කොහොම ප්‍රතිපාදන කොහොමද මේගොල්ලන්ට මේ මුදල් ගෙවනවද නැද්ද? මේ මුකුත් බැලුවේ නැහැ. මේගොල්ල අවසාන මොහොත එක පාටම තීරණයක් ගෙනාවා 130ක් කාබනික පොහොර රසායනික පොහොර 70ක් මේ දෙක එකතු කරලා ගොවිබිම් වලට පොහොර හැටියට දාන්න. ඒ කියන්නේ ගොවියට කියනවා මේ රසායනික පොහොර 70කුත් 130ක් කාබනික පොහොරයි මික්ස් කරලා දාන්න කියලා
පොළවට. ඉතින් මේක මේක ඇත්තරම මේ කාබනික පොහොර සාධන කට්ටිය මේක ඇත්තරම දන්නවා මේ මොකද මයික්‍රෝබ්ස් ලකියක් ඇක්ටිව් වෙන්නේ නැහැ ඇත්තටම මේ අර රසායනික පොහොරත් එක්ක. ඔව්. මේක සාර්ථක ක්‍රමයක් නෙමෙයි. මේ අසාර්ථක කරන්න මේ රටේ තියෙන වැඩපිළිවෙල අසාර්ථක කරන්න ගෙනාවු එක්තරා ඒක කවුද උපදෙස් දෙන්නේ ඇත්තේ ක්‍රියාව කරන්න මං හිතන්නේ අර මහාචාර්යවරයාගේ උපදෙස් උඩ තමයි මේක වෙන්නේ නිලධාරින් නැතුළු මහාචාර්යවරයා ගත්ත තීරණය එතකොට එතකොට ඒක අවසාන මොහොතේ ගියන්නේ ඒක ඒක උඩ කරාම මම නියෝජන කරපු ආයතන 100%ක්ම කාබනික මොකද මම තර්ක කරා ඒ වෙලාවේ මට අපිට මේ 70%ක් එකතු කරන්නයි 30%ක් මේ කාබනික දාලා 70% රසායන දානයකට අපි විරුද්ධයි කියලා කරන්න බෑ කියලා. ගැලපෙන්නේ නෑනේ. ගැලපෙන්නේ නෑනේ. කොහෙත්ම. ඒක ඇත්ත. එතකොට එහෙම නීතියක් මේක ඇතුලේ නෑ කියලා මේ නීති පද්ධතියක් මේගොල්ලෝ හදාගෙන මේ නීති පද්ධතිය උඩ අපිට මට කියනවා මේ නෑ එහෙම හරියන්නේ නෑ. එහෙමනම් ඕගොල්ලෝ දේශීය වී තමයි වගා කරන්න වෙන්නේ කියලා. දේශීය වී වගා කරනවා නම් 100%ක් ප්‍රශ්නයක් නැහැ. හැබැයි අනිත් වී වර්ග වලට යනවා නම් මේ ක්‍රමේ තමයි මෙහෙම කලවම් කරන්න ඕනේ කියනවා. තන මම ඒකට විරුද්ධ ලොකුවට කතා කරා ඒ පසු කාලයේදී ඒකට එකඟතාවයක් ආවා ඒකට කතා කරද්දී එකඟතාවයක් ආවා එකඟතාවය එනවත් එක්කම එක පාටම 70% 30% කතාව සම්පූර්ණම නැති වුණා නැති වෙලා එක පාටම ආවා ඒ රටේ හිටපු ජනාධිපතිවරයා කියනවා 100%ක්ම කාබනික කරනවා මේ රටේ කියලා ඇත්තරම කරන්න බැරි වැඩක් එක පාටම 100%ක් මේ මේ ගොවි ජනතාවේ ගොවි මහත්තුරු ඇත්තරම දැනුවත් නැත්තම් මේ කොහොමද මේක කරන්න කියලා අවුරුදු ගාණක් මේ ක්‍රමවේදය මේ රටේ පවතිනවා නම් ඔව් එක පාටම මේ ඒක කරන්න අමාරුයි වෙන ක්‍රමයකට යන්න බෑ එක රැයකින් දෙකකින් නෑනේ යන්න බෑනේ යන්නක නිෂ්පාදවරු කොහොමද නිෂ්පාදනය කරන්න මිනිසුන්ට මුදල් දෙන්නද නාය ක්‍රමයක්වත් කිසිම ක්‍රම වැඩපිළිවෙලක්වත් නැත්තම් අමුද්‍රව්‍යයක් තියනවාද කියලා බලන්න නැතුව එක පාටම 100%ක් යමු කියනවා අනික නිෂ්පාදනය කරලත් නෑ බඩුත් නැහැ බඩුත් නැහැ බඩු අඩුම ගන්න මම හිතන්නේ 10%ක්වත් සපුරන්න බෑ මේ කතා කරන්නේ මේ වෙද්දිත් මේ පොහොර ලේකම් කාර්යාලයයි පොහොර අමාත්‍යාංශයයි දෙකම එකතු වෙලා මේ කතා කරන්නේ මේ වී වගාවගෙන විතරයි මේගොල්ලෝ මේ රටේ වෙනත් පොගයක් කියන මේ පොහොරක් ගැන කිසිම ගැනක් කියන කතා කරන්නේ නැහැ එළවලු පළතුරු ගැන කතාවක්ම නැහැ මේ කරන්නේ නොමිලේ දෙනවා වී වගාවට සහනාධාරයක් හැටියට පොහොර දෙනවනේ ඒ පොහොර එක දෙන වැඩ පිළිවෙල විතරයි මේ කතා කරන්නේ අගෙන අක්කර ලක්ෂ 8ක් වගා කරනවා. ඒතර ඒකෙන් කොච්චර ප්‍රමාණයක්ද වගා කරන්නේ කියලා ප්‍රමාණය විතරයි කතා කරන්නේ. එතකොට මම ඒ වෙද්දි අපි එක්තරා අමාත්‍යරයෙක් ළඟට ගිහිල්ලා මමත් අපි පිරිසක් ගිහිල්ලා මේකට වැඩපිළිවෙලක් දුන්නා. එක ප්‍රසන්ටේෂන් එකක් දුන්නා. ඒක යෝජනා කරා මේ විදිහට අපි කරමු. මේ අවුරුදු මෙච්චරකදී අපි මෙහෙම කරමු. අපි නාලිකාවක් අපි සම්පූර්ණයෙන් මෙහෙම කරමු මාධ්‍ය වැඩ පිළිවෙලද ඔක්කොම කළා ගොවි මුල් ලංකාවේම ගොවියෝ දැනුවත් කරන්න පුළුවන් වසම් 14,000 ගානක් තියෙනවා මේකට අපේ රටේ නිලධාරීන් ඉන්නවා රාජ්‍ය නිලධාරීන් ඉන්නවා එක වසමකට වැඩ කරන්න කීප දෙනෙක් මේ පුද්ගලයා අපිට ප්‍රොජෙක්ට් එක ගන්න පුළුවන් ඒක උපනිසා නිලධාරීන් ඉන්නේ හැම වසමකම නිලධාරීන් ඉන්නවා කොස් නිලධාරීන් ඉන්නවා මේ ඔක්කොම හරියට දැනුවත් කළා අපි ක්‍රමවේදයකට යමු මේක ප්ලෑන් එකක් උඩ යමු මේ ගොවි සංගම් තියෙනවා මේව දැනුවත් කරමු ඔව් ඒවා ඒ වෙලාවට වචන අහලා මේව කරා විතරයි ඒකක්වත් ක්‍රියාත්මක වෙන්නේ නැහැ කවුද ඔය කාලේ ඇමතිවරයා මේ කාලේ ඇමතිවරයා හිටියේ මහින්දානන්ද මහත්තයා මහින්දානන්ද මහත්තයා හිටියේ එතුමා මේවා ගැන දැනුවත් ඇතිනේ නේද එතුමා දන්නේ නැතුව මේවා සිද්ධ වුණා කියන්න බෑනේ එතුමත් අනිවාර්යෙන් දැනුවත් ඇති මොකද එතුමා ඒ සමහර සාකච්ඡා වලට එනවා සමහර ඒවාට නෑ හැබැයි පොහොර ලේකම් කාර්යාලේ පොහොර ඇමති හිටියේ වෙන අමාත්‍යවරයෙක් හිටියේ එතකොට දැන් ප්‍රදීප් මහත්තයා මේව මේ රට වෙනුවෙන් අර කමිටු වල මහාචාර්යවරු සහ ඒ කමිටු වල නිලධාරි ටයි දාගෙන හිටියට රට වෙනුවෙන් ඉන්නවා කියලා පෙන්눔 කරාට මේගොල්ලෝ සම්පූර්ණ මේගොල්ලන්ගේ පෞද්ගලික අවශ්‍යතාව උදෙසා ගත්ත තීන්දුව තියෙන තමයි ක්‍රියාත්මක වුණේ අන්තිමට අනිවාර්යෙන්ම මොකද ඔయిత වඩා මේගොල්ලන්ට මේක ඇත්තටම මේ සමීක්ෂණයක් කළා මේක හොයන්න තිබ්බ මොනවද අවශ්‍යතාවය තිබ්බ රටේ පහසුකම් තියෙන ඔක්කොම මේ කිසිම දෙයක් නොකර මේගොල්ල මට නිකන් පේන්නේ ඇත්තටම මේ රටේ තියෙන පෞද්ගලික රසායනික පොහොර ගෙනන ආයතනය ටිකේ උපදෙස් සුඩ තමයි මේගොල්ල මේ දේවල් කරන්න කියලා. අද මං හිතන්නේ මේ වෙද්දි මම දැනුවත් සමහර පොහොර දීපු ආයතන තියෙනවා ඒගොල්ලන්ට අද වෙද්දි මුදල් ලැබිලා නැහැ. මේ මං කියන්නේ කන්න දෙහිකට කලින් ඒවත් ලැබිලා නැහැ. එතකොට ඒ නිෂ්පාදකවරයා සම්පූර්ණ ණය වෙලා තැන් තැන් වලින් ඒ පුද්ගලයා වැටිලා තියෙනවා. එතකොට මේ නිෂ්පාදනය එතනින්ම කඩා කප්පල් වෙනවා වැටෙනවා. එතකොට අර ආයතන වලට පුළුවන් ටග් ගාලා ඒකට හරියන්න රසායනික පොලිටික් ගෙනල්ලා නිෂ්පාදනය මෙයා කරා.
අවසානයේ අද නැවතත් රසායනික පොහොර භාවිතයටම එන තැනටම වැඩ සියල්ල සිද්ධ වුණා. ඔව්. ඒක කරා ඒක. හැබැයි දැන් ඒ කට්ටිය හිටපු කට්ටිය ඒගොල්ලෝ දිනුවනේ. ප්‍රදීප් මහත්තයා. ඒගොල්ලන්ට ඕනේ උනේ ඒක කරන්න. දැන් ඒගොල්ලෝ ඒ රසායනික කම්පැනි වලින් යපුණා නම් දැන් හරිනේ. දැන් බඩු පත්තු වෙලානේ තියෙන්නේ. ඔව්. රටේ මිනිස්සු ආපහු ලෙඩ වෙන ලෙඩ ඇඳට වැටුණා. අර ටයි කාරයෝ ටික දිනුවා. ඒගොල්ලෝ දිනුම්. සල්ලි වෙනුම් දිනුම්. මේ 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 සියල්ලම ඒ සාකච්ඡා මේසවල ඉඳලා දැකපු මහත්ෙක් මේ කියන්නේ මේ ප්‍රදීප් මහත්මයා. මේ ප්‍රදීප් මහත්මයා ප්‍රතිකර්මාන්ත වෙනුවෙන් රටේ වසවිස කරන මිනිසු වෙනුවෙන් අනන්ත අප්‍රමාණ වෙහෙසෙන ඒ වෙනුවෙන් වෙන විකල්ප යෝජනා කරන රටේ සම්පත්දායකයෙක්. මෙවැනි මහත්තුරු මේ රටට ඕනේ. ප්‍රදීප් මහත්මයා දැන් අපේ රටේ තියෙනවා එප්පාවල පොස්පේට්. මේ මේ එප්පාවල පොස්පේට් එක පාවිච්චි කරලා මොකද ඔබතුමා මේ ආ සම්බන්ධයෙන් ලොකු රිසර්ච් එකක ඉන්නේ අදටත් මම දන්නවා. මේක පාවිච්චි කරලා අපිට වැඩි අපේ පොහොර අවශ්‍යතා මේ සපුරන්නට අනිවාර්යයෙන්ම පුළුවන්. මම හිතන ලංකාවේ අවුරුදු 300කට ආස ලංකාවටම පොහොර දෙන්න පුළුවන් මම හිතන මේ එප්පාවල. මම හිතන ලෝකෙ දෙන හොඳම නිධිය තමයි පොස්පේට් නිධිය ලංකාවේ. මේක ඇත්තටම අපිට මේ පොස්පේට් නිධිය හරියට පාවිච්චි කරොත් අපි මේ TSP කියලා එකක් ගේනවා පිට රටින්. අපිට මීට වඩා හොඳ දෙයක් හදන්න පුළුවන් කාබනික 100%ක් කාබනික මේ එප්පාවල පොස්පේට් නිදියෙන් ගන්න පොස්පේට් වලින් ඊට වඩා මදෙන්ට පරීක්ෂා මට මං හිටපු වෛද්‍යරු කණ්ඩායම ඒගොල්ලෝ පරීක්ෂා කරලා ඔප්පු කරලා සම්පූර්ණයෙන් පෙන්නවා මේවා. එන අවුරුදු ගානක් පරීක්ෂා කරලා පෙන්නවා මේවා අපිට ඇත්තට අපනයනය කරන්න පුළුවන් මේක. ඒ කියන්නේ අපේ රටේ පාවිච්චි කරලා අතිරික්ත අපනයනය කරන්නත් පුළුවන්. පුළුවන්. හොඳටම තියෙන පහසුකම්. අනිවාර්යෙන් කොච්චර එපාවල පොස්පේට් නිදිය කියන්නේ කොච්චර ලොකුද? මං කිය අවුරුදු 300කට දෙන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා කියලා. ඉතින් මේ මේවා ඇතුලේ ඉන්න මේ මේ රුපියල් පොඩි ගානකට අපේ පෞද්ගලික සමාගමට මේක කුඩු කළා. අපි ගල් කුඩු කරනවා වගේ මේක කුඩු කළා. රෝ මෙටීරියල් එක දෙනවා තවත් පෞද්ගලික සමාගමට. මේ ලංකාවේ ප්‍රධාන පෙළේ පෞද්ගලික සමාගමට. ඔව්. ඕක තමයි ප්‍රධානව කරන්නේ. පැකට් කළා දෙනවා පෞද්ගලික සමාගම. ඒ සමාගමෙන් කරන්නේ එක්ක ලංකාවේ අනිත් ගොවීන්ට විකුණනවා ඒ වගේ දෙගුණයක් තුන්ගුණයක් ගාණ වැඩි කළා. එහෙම නැත්නම් ඒවා වෙන රටවල් වලට අපනයනය කරනවා. ඊට පස්සේ ඒ රට අනිත් රටවල් කරන්නේ මේක අපි ඒවෙන් TSP කියලා අපි මේවා මේ සල්ෆියුරික් දාලා හදන ෆොස්ෆේට් එකක් අපි මෙහෙට ගෙන්නනවා. ඉතින් මේක මේ රටේ අපි නිෂ්පාදනය කළ ඔක්කොම කළා 100%ක් ඕගනික් කළා පෙන්නුවයි වෙලාවේ. මාසයක් අරගෙන කාලේ අරගෙන ෆොස්ෆේට් එකන මේක පෙන්නලා අපි ඔප්පු කරා. ඇත්තටම එවකට හිටපු කර්මාන්තමත් විශ කර්මාන්ත ඇමති ඔහුගේ යටත් තමයි මේ ෆොස්ෆේට් නිධිය තිබ්බේ. කියන්නේ මේක කර්මාන්තයක්. කර්මාන්තේ අවුරුදු ගාණක් තිබ්බේ ෆොස්ෆේට් ආයතනයේ තිබ්බේ කර්මාන්ත අමාත්‍යංශයට. ඉතින් මේ කර්මාන්ත අමාත්‍යංශයට හිටපු අමාත්‍යවරයෙක් අපි සාකච්ඡා කළා. ඔහු මේකට ඇත්තටම සෑහෙන ලොකු කැමැත්තක් තිබ්බා මේ වැඩේ හොඳට කරමු කියලා. ඔහු දින වකවානුත් දුන්නා. ඔහුගේ ලේකම්වරුන්ට කතා කළා මේක වෙන්න ඕන අනිවාර්යෙන්. මේ රටේ මේ වැඩේ මේක මේ විදිහට වෙන්න ඕනේ කියලා කිව්වා. එතකොට එහෙම කියද්දි මේක දැන් අපි ඔක්කොම පරීක්ෂණ කළා පෙන්නලෙල්ල අපි මේක හදමු කියලා නිෂ්පාදනය කරමු කියලා අපි තැනුත් බලලා ඔක්කොම කළා. අපි මීටින් ගානක් තිබ්බ පොස්පේට් එකේ හිටිය සභාපතිවරයා මේ අමාත්‍යවරයා නිලධාරීන් ඔක්කොමත් එක්ක ගණනාවක් කියලා අවසානයේ ආව එක්තරා දවසකදී අපි මේක අත්සන් කරන්න ගිවිසුම් අත්සන් කරන්න මේ ලංකාවේ අපි මේකතු වෙච්ච මේ වෛද්‍යරු කණ්ඩායමෙන් යුතු වෙච්ච ආයතනය ගිවිසුම් අත්සන් කරන්න. ඒ කියන්නේ දැන් ඔබතුමා මේ කියන්නේ අර පොස්පේට් නිධිය පාවිච්චි කරලා තව අවුරුදු 300කට පොහොර දෙන්න පුළුවන්. එතකොට සමස්ත කාබනික පොහොර ක්‍රියාවලිය වීවලට, එලවලු වලට, පළතුරු වලට සහ අනිත් මල් වර්ග සහ විසුතුරු බෝක මේ සියලු දේට පොහොර ටික ලංකාවේම හදා ගන්න පුළුවන්. ඒ ක්‍රියාවලියට අත්විවාරම් දමන මොහොතට දැන් ඔබතුමාලා ඇවිල්ලා පැමිණිලා ඒ තැන දැන් වැඩේ අරමුණ ඉටු වෙනකම් බලන් ඉන්න මොහොතේ. හරි. ඊට පස්සේ දැන් අස්සම් කරන්න ලෑස්ති වෙලා ඉන්න. ලෑස්ති වෙනවා. මම කියන්නේ TSP වෙනුවට ගෙන ආපු වෙනුවට තමයි මේ පොහොර ගහන්නේ. හරි. ඒ කියන්නේ එතකොට දැන් මේක දැන් ඔක්කොම කළා ලෑස්ති කරද්දි එක්තරා දවසකදී අපිට දෙනවා දිනයක් මේ දවසේ අපි අත්සන් කරමු කියලා. හ්ම්. ඒ දැන් පටන් අපිට වැඩ පටන් ගන්න පුළුවන් ඔක්කොම කරන්න පුළුවන්. ඇත්තටම ඒ අත්සන් කරන දිනේට කලින් දවසේ මේ අමාත්‍යාංශය පවරනවා හිටපු කෘෂිකර්ම අමාත්‍යාංශයට. ඒ කියන්නේ මේ පොස්පේට් නිදිය. ඔව්. මේ අවුරුදු ගානකට පස්සේ වෙන වැඩක්. කර්මාන්ත අමාත්‍යාංශය අර්ථයෙන් පොස්පේට් නිදි කර්මාන්තයේ නිදිය පවරනවා කෘෂිකර්ම අමාත්‍යාංශයට. ගැසට් එකකින්. ගැසට් එකකින් පවරනවා. අර ඔබතුමා අසම් කරන්න අසම් කරන්න හිටපු දවසර කලින් දවසේ. ඉතින් මේක තමයි රාජ්‍ය මේ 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 රටේ ලොකුම අපරාධ තමයි මේ මේවා තමයි ලොකුම අපරාධ. මේ අතරම දේශීය නිෂ්පාදනයේ පටන් ගන්න ඔක්කොම කළා මේ ප්‍රශ්නේ යන්නේ යනකොටම ටක් ගාලා පවරනවා අනිත් පැත්තට. ඊට පස්සේ ආයිත්
අපි මේක කරනවා නම් ආයෙත් ඒ පවතින ඒ අමාත්‍යවරගේ යටතේ මේක ලොකු ප්‍රොසෙස් කරන්න ඕනේ. මොකද මුල ඉඳන් ආයෙත් කරන්න වෙනවා. මොකද ඔහුගේ කැමැත්ත ඔහුගේ තත්ත්වය මොකද්ද කියලා අපි දන්නේ නැහැනේ. ඒ ඇත්තටම ඇයි පවර ගන්න ඇත්තේ? මං හිතන්නේ තින් ඒක දේශපාලන වශයෙන් මං හිතන්නේ මේ හිටපු එක හිටපු කෘෂිකර්ම අමාත්‍යවරයා ඉන්නේ එක කණ්ඩායමක. ඔහුගේ වෙනම පක්ෂයක්. කර්මාන්ත අමාත්‍යවරයා වෙනම පක්ෂයක්. මං හිතන්නේ මේ දේශපාලන වශයෙන් වෙන්නත් පුළුවන්. හැබැයි ඔවුන් හොඳ මිතුරු. ඔවුන් දෙන්නත් එක්කමත් එකට ඉඳලත් අපි එක්තරා සාකච්ඡාවකටල හිටියා. හැබැයි ප්‍රදීප් මහත්තයා ඔබට තේරෙන්නේ නැද්ද මේ රටේ දේශීය කර්මාන්ත වලට මේ ගහන්නේ කියලා? දේශීය කර්මාන්ත වලට මේ ගහන්නේ. එතකොට කර්මාන්ත අමාත්‍යංශය තිබුණු පොස්පේට් නිධිය ඔබතුමාලා මේක වැඩපිළිවෙල ආරම්භ කරන්න අස්සම් කරන දවසට කලින් දවසේ කාටත් පැදුරට නොකිය පලා ගියා වගේ කෘෂිකර්ම අමාත්‍යංශයට පවර ගන්නවා කියන්නේ මහා බලු වැඩක් නේ ප්‍රදීප් මහත්තයා. අනිවාර්යෙන්ම ඒකෙන් කියන්නේ දේශීය කර්මාන්ත වලට මොන් ඉර දෙන්නේ නැහැ කියන එක. බලු වැඩක් ඇත්තටම බලු වැඩක් කියන්නේ ඇත්තටම මේ මන් දන්නේ මේ පුද්ගලයන්ට ඡන්දෙ දෙන්නේ කවුද කියලා. ඒ කියන්නේ මේ මේ රටේ අපර ලොකුම අපරාධයක් තමයි ඒ කරේ. මොකද අපිට සෑහෙන දෙයක් අපිට දැන් අපි මම මේ කියන්නේ අවුරුද්දකට දෙකහමාරකට කලින් සිද්ධියක් නේ මේ කියන්නේ. එතකොට අපිට දැන් ඇත්තටම ලොකු ගමනක් ඒක තිබ්බනම් අපිට යන්න පුළුවන්. අපිට එදා පහුවදා ඉඳන් අපි නිෂ්පාදනය ආරම්භ කරනවා. අපි දැන් දැන් ඇත්තටම මේ මේ දැන් දැන් මේ පොහොර දැන් මේක හදන්නේ අපි ඇත්තටම පෞද්ගලික සමාගමෙන් තමයි රොක් එක රොක් පොස්පේට් කියන්නේ පොස්පේට් එක මිලදී ගන්නෙ ලොකු මුදලකට ලොකු මුදලකට. ඒකත් පොඩි ප්‍රමාණයක් තමයි හදන්නේ. මොකද දැන් දැන් මේ වේද TSP ලංකාවට ගෙන්නනවා. අර රසායනික පොහොර එක ගෙන්නනවා. ඉතින් ඒක 100%ක් හදන්න පුළුවන් අවස්ථාවක් නැති කරේ. අනිත් ඉතින් ඔය ගෙන්නන පොහොර එක ඇත්තටම මේ ජනතාවට රටේ ජීවත් වෙන මිනිසුන්ට සහ පරිසරයට කොච්චර වසක් විසක් එකතු වෙනවද ප්‍රදීප් මහත්තයා? අනිවාර්යෙන්ම. පැහැදිලිවම. ඉතින් මේවා ගැන කවුරුත් කතා කරන්නේත් නැහැනේ. බොරුවට මහාචාර්යවරු ටයි දාගෙන ඉන්නවා ඇවිල්ලා ඒකල බොරුවට මාධ්‍යට ඇවිල්ලා සම්දර්ශනයක් කරලා යනවා. අර අනුරාධපුරයේ පොළොන්නරුවේ මිනිස්සු පුංචි දරුවගේ ඉඳලා වකුගඩු ප්‍රශ්න වලට වකුගඩු විතරක් නෙමෙයි මම ඇත්තටම මං කිව්වා මම වෛද්‍යවරු කණ්ඩායමක් එක්ක හිටියේ කියලා. ඇත්තටම මේක ලේඩි රිච්චේගේ ඇත්තටම මං හිතන්නේ සත් මාසයකට හත් දිනෙකේ දරුවන්ගේ අලුත් ඉපදෙන අසන්ද වෙනවා සයින් කරනවා. ඒක එක්තරා රෝගේ මට නම් මතක නැහැ රෝගයක් ඒක. මේකට මේකට දායක වෙන මව ඒ කියන්නේ ඒ දරුවගේ අම්මා ඇත්තටම ගොවියෙක්ගේ ගොවි මහත්මයෙක්ගේ බිරිඳක්. බිරිඳක්. එතකොට මේකේ ප්‍රධාන මේකේ පරීක්ෂණ කළා හොයාගෙන තියෙනවා මේකේ ප්‍රධාන හේතුව තමයි රසායනික පොහොර කොසුතු ඒක ආහාරත් එක්ක ඇඟතුල්ට ගිහිල්ලා ඒ හටගන්නේ දරුවගේ ඒක මොලේ පිළිකාවක් හැදෙන හින්දා තමයි හේතුව හින්දා ඇස් අයින් කරනවා. ඒ ඇහ අයින් කරේ නැත්නම් ඒ දරුවා ජීවත් කරන්න බෑ. හන්ද ඇස් අයින් කරනවා. එතකොට පූර්ණ අන්ධභාවයටපත් වෙනවා මං හිතන්නේ මාසෙකට ඒ දවස්වල මම මේ කියන්නේ හත් දිනක්. පූර්ණ අන්ධභාවයටපත් වෙනවා දරුවෝ. එහෙම මේවා එළියට ඇවිල්ලා නැහැ කොහෙවත්. දැනුත් එහෙම වෙනවා ඇතිනේ දැනුත් වෙනවා දැන්. දැනුත් ඒකම වෙනවා ඉතින්. ඒ සිද්ධියම දැන් ආයේ වෙන්නේ. වෙනවා මිසක් අඩු වෙන්න හේතුවක් නැහැ නේ. මේක මුකුත් වෙනසක් කළේ නැහැ නේ. ඉතින් මේක ප්‍රධාන හේතුව තමයි අර අපේ රටේ ඉන්න ගොවි මහත්වරු මම ඒක ඕන්තරම් දැකලා තියෙනවා. ඔවුන්ගේ කිසි ආරක්ෂිත වැඩපිළිවෙළක් නැහැ මේ රසායනික පොහොර පාවිච්චි කරද්දී. ඔවුන් ගිහිල්ලා තමන්ගේ කුස්සිය පිටිපස්සේ තමයි මේ රසායනික පොහොර ඔක්කොම ටින් එකයි ඔක්කොම ටික හැමදේම තියන්නේ. ඔවුන් මේ මේවා අර මේ ගැබිනි අම්මා මේ මාතාව මේ අරව ආහාරත් එක්ක ඒවා මෙහෙම යද්දි වතුරත් එක්ක මික්ස් කරලා ආහාරයට යන්න පුළුවන් මේක. ඉතින් මට කියන්න තියෙන ඇත්තටම අපි මේක අපි මේ හවු වෙච්ච එක මේක ලොකු උගුලක් මේක. මේක මේ මේ රසායනික පොහොර මේ උගුල් මේ මිනිස්සු එදා ඉඳලම ගැහුවා ප්‍රදීප් මහත්තයා. ඒ උගුල් එක මේක මං හිතන්නේ මේක ඇත්තටම මේ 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 රසායනික පොහොර මං හිතන්නේ හැදෙන්න 1950 ගණන් වල 1940 මේ අපේ දෙවන ලෝක යුද්ධෙන් පස්සේ මේ ඉතුරු වෙච්ච වෙඩි බෙහෙත් වලට කරන්න දෙයක් නැති කමට තමයි මේ රසායනික පොහොර නිර්මාණය වුණේ. නිර්මාණය වුණා. එතකොට ඒ නිර්මාණය වෙච්ච දේ තමයි දැන් අපිත් එක්ක මේ අපිට එන්නේ 1950 ගණන් වල 60 ගණන් වල මේ ලංකාවට එන්නේ. ඒතර එතනින් පස්සේ අපේ රසායනික පොහොර වලේ ඵලය ඇත්තටම මම ඉඳලා 1970 දශකයේ මේක ලොකුවටම ගත්තා රසායනික පොහොර වලින්. ඉතින් ඊට පස්සේ අපි මේක අපේ පොළවත් නාස්ති කරගෙන අපිට තිබ්බේ හොඳ පසක් තිබ්බේ ඒකත් නාස්ති කරගෙන මේක දැන් අපිට කොච්චර දැම්මත් මේ පොළවට මදි. ඉතින් ඕක අපේ මං හිතන්නේ අපේම කලාකරුව මේ වෙනුවෙන් රසායනික පොහොර ආයතන වෙනුවෙන් සින්දුත් හදලා දෙනවා. මේ බුලත් පිට කාගෙන ඉන්න කලාකරුවෝ ඉන්නවා. මම ඇසුරු කරන පුද්ගලයෝ. ඔව් මේ වෙනුවෙන් සින්දු හදලා තියෙනවා. රසායනික කම්පැනිස් මේ අවුරුදු මං 10 15කට කලින් අපිට ඇහිච්ච දේවල්. මේ නියෝජනය කරන්න උන් මේ රසායනික පොහොර මේ පොළවට දාන්න කියලා සින්දු. පොදුමා
මතක් වෙනවා ඇති නේ මොනවද සින්දු කියලා මතකයි ඕ එතකොට මේවා වෙනුවෙන් මේ ගොවිතැන වෙනුවෙන් කතා කරන්නේ මේ රසායන පොහොර ආයතන නියෝජනය කරන අපේ සහෝදර කලාකරුවෝ තමයි ඉතින් ඉතින් ඒක හරි කනගාටුයි ඒකena හරිම බරපතල තැනක තියෙන්නේ ඉතින් අපි මේ ඔබට කිව්වේ මේ සත්‍ය වහලා තියෙන නිසා මේවා ජනමාධ්‍යෙන් ඇහෙන්නේ නැහැ මේවා ඒගොල්ලෝ වහනවා ඒගොල්ලෝ වහන්න හේතුව තමයි ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ ක්ලයන්ට්ලා නැති වෙනවනේ ඒවා ඉලි කරොත් ඒ නිසා කමන්නේ ඒක අපිට අදාළ නැහැ නමුත් ප්‍රදීප් මහත්තයා කිව්වේ මේ රටේ යම් යම් දේවල් සංගවලා තියෙනවා මිනිසුන් ඇත්ත වහලා තියෙනවා සරලවම කියනවනම් මේ රටේ දේවල් වලට ගොඩ එන්නට මේ රටේ දේවල් වලට මතු වෙන්නට මේ පාලන ක්‍රමය තුල ඉඩක් නැහැ කියන එක අපි ආය දවසක හම්බෙමු ඔබතුමාට බොහොම ස්තුතියි ඔබතුමාගේ වටිනා කාලය අපිට ලබා දුන්න අය හම්බෙමු අයබෝන් අයබෝන් සිව්හෙළ ටීවී නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඔබ දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම අර සීනුවත් ක්ලික් කරන්න. ඊට පස්සේ අපි දාන හැම වීඩියෝ එකක්ම දාපු ගමන්ම ඔබේ ජංගම දුරකථනයට ගෙන්නව ගන්න පුළුවන්.